හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයාලට අරගෙන ආවේ අරාබි රෙසිපි එකක් තමයි මරක් ලහම් කියන එක. මේකට කියන්නේ අරාබි භාෂාවෙන් මරක් ලහම් කියලා මස් කරියකට. ඉතින් මස් කරියකට තමයි මරක් ලහම් කියලා අරාබි භාෂාවෙන් කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ඉගෙන ගන්න අරාබියෙන් කෑම හදන්න උනන්දු වෙන කෙනෙකුට, ඒ වගේම ඔයා විදේශ රටක ඇවිල්ලා කෑම හදන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් වැදගත්යි කියලා තමයි මම අප්ලෝඩ් කරන්නේ. ඒ වගේම මගේ ලංකාවයට මේක විශේෂ කාර්ය එකක් වෙනවා. ඒගොල්ලන්ටත් පුළුවන් මේ ක්‍රමයට හදලා බලන්න. ඉතින් එකතු වෙන්න වීඩියෝ එකත් සමගින් ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා ළඟින්ම තියෙන බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ළඟටම ගේන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ රසවත් මස් කරිය හදාගන්න අවශ්‍ය වෙනවා තක්කාලි, අල, බණ්ඩක්කා, සියඹලා, ඒ වගේම මේකට ඔයාලට අවශ්‍ය වෙනවා සූදුරු කුඩු, ගම්මිරිස් කුඩු සහ ලුණු කුඩු, කහ කුඩු. තේ හැඳි එක බැගින් ලුණු තේ හැඳි දෙකක් අවශ්‍ය වෙනවා. තක්කාලි ටික හොඳින් කුඩාවට කපා ගන්න ඕනේ. අල ටිකත් ඒ වගේ ලොකු කෑලි වලට කපා ගන්න ඕන. ඒ වගේ මේකට අවශ්‍ය වෙනවා ලුණු ගෙඩියක් පුංචියට කපාගෙන, තක්කාලි පේස්ට් එක අවශ්‍ය වෙනවා කෝප්ප එකක් විතර. එනිසා කරාබ් නැටි සහ කුරුඳු පොතු අවශ්‍ය වෙන සුළු ප්‍රමාණයක්. සියඹලා සෝස් ටිකක් අවශ්‍ය වෙනවා. ඔයාලට පුළුවන් සියඹලා දිය කරලා ඇට ඉවත් කරලා ලෑස්ති කරගන්න. ලුණු ගෙඩි දෙක පුංචියට කපා ගන්න ඕනේ. මේ බැටළු මස් තමයි තියෙන්නේ. ඉතින් මේක ලොකු කෑලි වලට කපලා හොඳින් සෝදලා අරගන්න ඕනේ. ඉස්සරලාම අපි මේ වගේ මස් ටික හොදලා ඊට පස්සේ වතුර ටිකක් උණු කරලා විනාඩි 3ක් තම්බලා මේ මස් ටික අපි අයින් කරගන්නවා. මේ විනාඩි 3ක් මේ වතුරේ තම්බගන්නේ අපි කොච්චර කපලා ගත්තත් මේකේ පුංචි තෙල් කෑලි ඉතුරු වෙනවා. ඒ ටික තෙල ඉවත් වෙනවා. මේ විදියට පොඩ්ඩක් තම්බලා ගත්තම ඒ වතුර ටික ඉවත් කරලා තමයි අපි උයාගන්නේ. මේ තියෙන විනාඩි 3කට පස්සේ මම මස් කෑලි ටික බේරලා වතුර ටික ඉවත් කරලා නැවත මේක උයා ගන්නවා. මේක සම්පූර්ණයෙන්ම පැය 2කමාරක් 3ක් අතර වාරේ උයා ගන්න පුළුවන් රෙසිපි එකක් තමයි. ඉතින් අඩු ගින්දරේ තමයි මේ මස් උයා ගන්නකොට ඔයාලා උයා ගන්න ඕන. බැටළු මස් ගොඩාක් තැම්බෙන්න ඕන පැය 2කමාරක් 3ක් වගේ කාලයක් අඩු ගින්දරේ. එතකොට තමයි අපිට අවශ්‍ය ප්‍රමාණයට අපේ කරිය හදාගන්න පුළුවන් වෙන්නේ. ඔන්න මේකට මම එළවලු තෙල් තමයි ගත්තේ. ඔයාලට පුළුවන් කැමති තෙල් වර්ගයක් මේකට යූස් කරගන්න. තෙල් හැඳි එකක් අරගෙන මම කුරුඳු පොතු, එනසල්, කරාබි නැටි සහ ලුණු හොඳින් බැද ගන්නවා. ඒ වගේම මේකට සීනි මේස හැඳි දෙකක් විතර අවශ්‍ය වෙනවා අපිට උයාගෙන අවසානයේදී. ඊළඟට අපි තම්බගත්තු මස් ටික මේ විදිහට එකතු කරගන්නවා. තම්බගත්ත කිව්වට විනාඩි 3ක් තමයි තම්බගෙන තියෙන්නේ. අපේ අනවශ්‍ය මේදේ අයින් වෙන නිසායි ඒ විනාඩි 3 තම්බගන්නේ. සමහරවල් මේක මේ තම්බන්නේ නැතුව වමත් එකතු කරනවා. ඒත් මේ විදිහට ඉවනවා නම් කොලෙස්ටරෝල් වගේ තියෙන එක ගොඩක් හොඳයි. අර අනවශ්‍ය මේදේ ඉවත් වෙන නිසා. දැන් මේක හොඳින් කලවම් කරලා මේකට අපි තක්කාලි පේස්ට් එක එකතු කරගන්නවා. තක්කාලි පේස්ට් එක මම කෝප් එකක් අරන් තියෙනවා. ඒ වගේම තක්කාලි ගෙඩි දෙකක් කෑලි වලට කපලා ගන්න තියෙනවා පුංචිවට. කහ කුඩු සහ ගම්මිරිස් කුඩු, සූදුරු කුඩු, තේ හැඳි එක බැගින් තමයි මම එකතු කරගන්නේ. ගොඩක් මේකට තුන පහ වර්ග එකතු කරගන්නේ නැහැ. මේක එකතු කරගන්නේ තක්කාලි සෝස් එක. පුංචිට කපාගත්තු තක්කාලි ගෙඩි දෙක මම එකතු කරගන්නවා ඊළඟට. දැන් මේක හොඳින් කලවම් කරගන්නවා. මේ වෙනකොට මම වතුර ලීටරයක් හොඳින් උණු කරගෙන තියාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය වෙනවා උණු වතුර. උණු වතුර ලීටරයක් දාලා එකතු කරලා උයා ගන්න. තක්කාලි පේස්ට් එක කලවම් කරාම මෙන්න මේ විදිහට තමයි අපිට දකින්න ලැබෙන්නේ. අරාබි රටවල අයිති මිරිස් කන්නේ නැහැ. මේ තක්කාලි වලින් තමයි කෑම කාට වෙන්නේ. ඉතින් ඒකයි තක්කාලි පේස්ට් එකතු කරගන්නේ. ඔයාලට තක්කාලි පේස්ට් නැත්නම් ඔයාලට පුළුවන් හොඳට ඉදුණු තක්කාලි අරගෙන බ්ලෙන්ඩ් කරලාත් ගන්න පුළුවන්. උණු වතුර ලීටරයක් මම මේ වෙලාවේ එකතු කරගන්නවා. සමහර වෙලාවට පැය දෙකක් මේක තව තැම්බෙන්න ඕන නිසා මේ උණු වතුර මදි වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට මේ මස් තැම්බෙන තුරු උණු වතුර සැරෙන් සැරේ එකතු කරගන්න වෙනවා. දැන් හොඳින් කලවම් කරලා
හරියට පැය දෙකක් මම නැවත මේක පියනකින් වහලා අඩුම ගින්දරේ තමයි උයාගන්නේ. ඔන්න ඉතින් පැය දෙකකට පස්සේ තමයි මේ තියෙන්නේ. දැන් මම මේ වෙලාවේ එකතු කරගන්න යන්නේ ලොකුවට කපාගත්තු අල ග්‍රෑම්ස් 250ක් තියෙනවා. ඒ වගේම සියඹල සෝස් කෝප්ප භාගයක් විතර තියෙනවා මෙතන. මේ ටික මම එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් මේ සියඹල සෝස් ටිකට කඩෙන් උනත් ගන්න පුළුවන්. නැත්නම් ගෙදර සියඹල දිය කරලා මේ විදිහට සෝස් එකක් හදාගෙන ඇට ඉවත් කරලා පෙරලා අරගන්න. ඊට පස්සේ මම මේකට ලුණු සීනි එකතු කරගන්නවා. ලුණු තේ හැඳි දෙකකුත් සීනි තේ හැඳි දෙකකුත් එකතු කරගන්නවා. දැන් මේ පැය දෙකක් ගත වුණාට පස්සේ ඊට පස්සේ තවත් විනාඩි 15ක් උයා ගන්නවා. මේක පියන වහලා අඩු ගින්දරේ විනාඩි 15ක් උයාගෙන තමයි අපි ඊළඟට බණ්ඩක් එකතු කරන්නේ. ඉතින් බණ්ඩක් ටික හොඳින් සෝදලා ඔයාලා දිග බණ්ඩක් ගන්නවා නම් කපලා පිරිසිදු කරලා තියා ගන්න ඕන. මොකද බණ්ඩක් ඉක්මනින් තැම්බෙන නිසා තමයි අපි අවසාන කොටසේදී බණ්ඩක් එකතු කරන්නේ. නැත්තම් බණ්ඩක් එක හොඳටම බෙරි වෙලා අපිට කෑලි වශයෙන් ගන්න බැරුව යනවා. ඔයාලට පේනවා වතුර ලීටරේ තමයි එකතු කරේ. දැන් ඉතින් මේ හොඳ ගානට අපේ කරි එක අපිට අවශ්‍ය පදමට ඇවිල්ලා තියෙනවා. තවත් විනාඩි 15කට පස්සේ ඔන්න මම දැන් බණ්ඩක් ටික එකතු කරනවා. ඊට පස්සේ බණ්ඩක් එකතු කරාට පස්සේ ඔයගොල්ලෝ වැඩි මේක කලවම් කරන්න යන්න එපා. මොකද මේ බණ්ඩක් ඉක්මනින් දිය වෙන්න බලනවා. බෙරි වෙන්න බලනවා. ඒක නිසා ටිකක් සයිඩ් එකේ පිළිවෙලට හැඳි ගා ගන්න. බණ්ඩක් එකතු කරාට පස්සේ තවත් විනාඩි 20ක් අඩු ගින්දරේ පියන වහලා උයා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනව නම් මේක කරි එක ඕගොල්ලන්ට මදි වගේ කියලා ඔයාලට පුළුවන් උණු වතුර එකතු කරලා රසය අනුව ලුණු එකතු කරගන්න. ඉතින් ඔයාලා විශේෂයෙන් අරාබි රටකට ඇවිල්ලා මේ වගේ කරි එකක් හදලා අරාබි ජාතිකයන්ට දුන්නොත් ඒගොල්ලෝ ඊටාම ප්‍රණීත විදියට රස බලලා ඔයාලට ස්තුති ප්‍රශංසා කරනවා අනිවාර්යයි. මොකද මේ බණ්ඩක්කා මස් එකතු කරලා හදන කරිය ගොඩක් අයට ඒ විදියටම හදාගන්න අමාරුයි. හොඳට තැම්බෙන්න ඕන. මේ මස් තැම්බෙනකොට කට්ට ඉවතට පේන ගානට තමයි මස් ටික තම්බ ගන්න ඕන. ඔයාලා මස් කෑල්ල ගත්තාම කට්ට ඉවතට පේන්න ඕන සුදු පාට වෙලා. එතකොට තමයි මස් ටික හොඳට සොෆ්ට් එකට අපිට තැම්බිලා කියලා දැනෙන්නේ. මේ තියනවා නේද? ඔයගලන්ට පේනවා නේද? ඔන්න දැන් මේ මස් කරිය හොඳ ගානට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන් ඔයගොල්ලෝ පිට රටක අරාබි රටක ඔයාලා ඇවිල්ලා උයන්න එන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට මේ ටිප්ස් එක්කලා ඔයාට මේ අරාබි කරිය හදාගන්න පුළුවන් වුණොත් ඔයා අනිවාර්යෙන් ඔයාගේ රැකියාවේ ඔයා හොඳ තැනකට හොඳ ලකුණක් දාගන්න පුළුවන්. මොකද හොඳට කැම ටික ගෙදර අයට දෙනවා කියන්නේ අනිවාර්යෙන් ඒගොල්ලන්ගේ හිත දිනාගෙන ඔයාගේ රැකියාව ඉදිරියට යහපත් කරගෙන යන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම අරාබි රටවලට එන අයට මේක විශේෂයෙන්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් තමයි මේ ලැහැම් කරි එක. ඕනම අරාබි රටක මේ වගේ කරියක් ඒගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. කුවේට් විශේෂයෙන්ම මේක කුවේට් ක්‍රමයට තමයි මම හදලා තියෙන්නේ. ඒ වගේම තවත් අරාබි අය මේ ක්‍රමයට තමයි මම හිතන්නේ. ඔයාලට පේනව නේද? මේ තියෙන්නේ කට්ට ඉවතට ඇවිල්ලා. ඔන්න දැන් හරි ගානට ඇවිල්ලා තියෙන්නේ. මම දැන් ලිප ඕෆ් කරනවා. පැය දෙකකුත් විනාඩි 35ක් ගත වෙලා තියෙනවා දැන් මේ කරි එක හදාගන්න. ඉතින් ඔයාලා දැක්කා සෑහෙන මහන්සියක් වෙලා මේ වගේ කරි එකක් හදාගන්න ඕන. ඒ වගේම පිළිවෙලට පිරිසිදුවට ඔයාලට පුළුවන් මේ වගේ කරියක් හදාගෙන ඔයාලගේ රසවත් ලැහැම් කරි එකක් ගන්න. ඔන්න ඉතින් හැමෝම හදනවට වඩා ගොඩක් වෙනස් විදියකට තමයි මේ හදාගත්තේ. ගොඩක් අය හදන්නේ කළු දෙහි දාලා එකතු කරලා තමයි. ඉතින් මෙතන සියඹලා සහ සීනි එකතු කරලා ඔයාලත් මේ විදියට අලුත් විදියකට හදලා රස බලයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ලස්සනට හොඳ පාටකට හොඳ රසකට හොඳ පදමට තියෙන ඔන්න ලැහැම් කරිය හදාගෙන අවසానයි. පැය දෙකකුත් විනාඩි 35ක් ගත වුණාට පසුව තමයි මේ ලැහැම් කරිය හදාගෙන තියෙන්නේ. වීඩියෝ එක නම් ටිකක් දිග වුණා. ඒත් ඉතින් මං හිතනවා ඔයාලට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් මේ සම්බන්ධව උයන් ඉගෙන ගන්න කෙනෙකුට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නද කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම නැවතත් මතක් කරනවා ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් සබ්ස්ක්‍රයිබ් කරන්න.
ළඟින්ම තියෙන notification bell එකත් all දාලාම තියාගන්න. එතකොට තමයි ඉක්මනින් මගේ වීඩියෝ එකක් ඔයාලට ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.